ඔන්න අපි එහෙනම් අදත් ආරම්භ කරනවා DP Kids නේද? ඔව් DP Kids හඳුනනවා. ඉතින් අපි වැඩසටහන කරන්නයි ගත්තේ. ඉතින් මේ කවුද ඉන්නේ නම කිතුල්ද මොකද්ද? කිතුලි. ඔව් කිතුලි. මොන ඉතින් කිතුලි කියලා නේද? කිතුල් කියලා නමත් මතක් වෙනවා එතකොටම. කොහොම හරි කිතුලි ඉතින් හරි ලස්සන නමක් නේ? යාළුවෝ කියන ලස්සනයි කියලා. සමහරයි කියනවා ලස්සනයි නම කියලා. ඉතින් ලස්සන දේවල්, ලස්සන නමක්, ලස්සන ළමයි, ලස්සන චිත්‍ර මේ ඔක්කොම ලස්සන දේවල් අඳින්න තමයි. මොකද හේතුව අපි අනාගත පරම්පරාව අනිවාර්යයෙන්ම ලස්සන දේවල් ලෝකෙට පුරුදු කරන්න ඕනේ. ඒක තමයි අපේ පරමාර්ථය. ඒකයි DP Kids වලින් ගොඩක් නිර්මාණ අලුතෙන් කරන්නේ. අලුත් නිර්මාණශීලී ළමා පරපුරක් අපිට අනාගතයේ අවශ්‍ය නිසා. අලුතෙන් හිතනවා කියන්නේ ලොකු දෙයක්. මොකද ලෝකයේ අලුතෙන් හිතන්නේ නැති රටක් අනිවාර්යෙන් ඉස්සරහට යන්නේ නැති නිසා. එහෙමනම් ඔන්න අපි අලුතෙන් හිතලා අලුත් වැඩක් කරමුද? හරි. ඔන්න එහෙනම් අදත් අපි මේ අත් දෙක නේද ලස්සන අත් දෙකේ තියෙන මේ හැඩතල පාවිච්චි කරලා අපි විශේෂ දේවල් කරන්න ගත්තා. ඔන්න තවත් අපි ඒක නිර්මාණයක් කරන්න හදන්නේ අත් දෙක පාවිච්චි කරලා. පුංචියට හොඳයි පෙර පාසල් වල අයට මේක උගන්වන්න හොඳයි. මොකද සතුන්ගේ හැඩතල අඳින්න හොඳින් කියලා දෙන්න පුළුවන් වැඩසටහන නිසා. ඒක බලන්න අනිවාර්යයෙන්ම DP Kids වලින් ඔයගලට අලුත් දේවල් හොයාගන්න පුළුවන්. අපි අඳිමුද? ඔන්න අත මේමයි කරන්නේ. මේ අත මෙන්න මෙහෙම හරව ගන්නවා අපි. මෙන්න මෙහෙම තියා ගන්නවා. එහෙම තියලා බලන්න අපි හඳින සතා කවුද කියලා. මෙහෙම තියාගෙන අපිට පුළුවන් මේ හැඩේ පුළුවන් නේද? කොහොම තියා ගන්නවා අත. මේ පැත්තකින්ම ගන්නවා. ගන්නක අතර මේ අතර. කොයි අතට නඳින්නේ? වමෙන්ද? එන අත අනිත් අතට මෙහෙම තියා ගන්නවා නේද? අන්න හරි. හරිනේ? හරි. එහෙනම් ඔන්න මම දෙපැත්තට තමයි දැන් අඳින්නේ. කමක් නැහැ. මෙන්න මේ වටේ කොහොම ඇඳ ගන්නවා. රයිට්? බලන්න ඇඳ ගන්න පුළුවන්ද කියලා. ඔබ ලස්සනට මේ හේතු කරලා ලස්සනට මෙහෙම ඇඳ ගන්නවා පල්ලෙහාටම. හරිද? මොම් පල්ලෙහාටම අඳින්න ඕනේ. හරි. පයගත් පල්ලෙහාට අඳි. යා, නියමයි. හරිද? ඊට පස්සේ දැන් අපි කරන්නේ මේ අඳගත්ත කොටසේ මේ හරිය මෙහෙම කරලා මේ කොටස අරගෙන මෙන්න මෙහෙම තව ලයින් එකක් ඇඳ ගන්නවා. අන්න එතනින් අන්න එහෙම පල්ලෙහාට එකක් ඇඳ ගන්න. ඊට පස්සේ ලස්සනට අපිට මෙතන කට වගේ තියෙන මෙන්න මේ මැද හරියෙන් ලස්සනට මෙන්න මෙහෙම හිනාවක් එකක් අඳින්න. බලන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ හරියෙන් මෙහෙම S2 දාන්න. අපි සතෙක් ඇඳේ නේද? ඔව්. සතෙක් අපි ඇන්දේ නේද? ඊට පස්සේ මේ හරියට හරිය පුළුවන් අපිට මේ හරියත් මෙහෙම කරලා මේකේ ලස්සන මෙහෙම සතු ඔය පිඹුරෙක් වගේ ගත්තොත් එයා ලස්සනට මෙහෙම යට ඉඳ තියෙනව නේද? යට ඉරිරි. ඕ මෙහෙම ලස්සනට ඉරි අඳින්න. බලන්න. ඇඳලා අපිට පුළුවන් එයාගේ දිවත් මෙහෙම අඳින්න නේද? දිව කොහොම අඳින්න පුළුවන්. කොහොම කරලා. රයිට් බලන්නකෝ. yes. ලස්සනට ඇඳා. අපි ඒක ලස්සනට ඒ විදිහට පාටක් කරමුද? හරි. කහ පාට අරගෙන අපිට පුළුවන් මෙතනින් මේ පාට ගන්න. හරියට නැන්ද. ඉතින් අපි බලමු ලස්සනට අතක් මෙහෙම තිබ්බට පස්සේ කොච්චර ලස්සන හැඩයක් හැදෙනවද කියලා. නේද? මේ වගේ ලස්සන සතෙක් අඳින්න ඔයගොල්ලෝගේ අතේ හැටියට අතේ හැඩේ භාවිතා කරලා කරන්න පුළුවන්. අපි දැකලා තියෙන මේ අත පාවිච්චි කරලා මේ වගේ හැඩතල පාවිච්චි කරලා අඳුරු නේද? ෂැඩෝ කියන්නේ මේ හෙවනලි චිත්‍ර ගොඩක් වෙලාවට හෙවනලි රූප හදනවා. ඒ වගේම තමයි මේ වගේ අඳින්නත් පුළුවන්. එහෙමනම් ඔන්න අදත් අපි මේ වැඩසටහනින් අපි සමුගන්නවා. අපි තව අලුත් වීඩියෝ මේ විදිහට අරන් ඉන්නම් තව කීපයක්. සියලු දෙනාටම ජය වේවා. බයි කියමුද? අයියේ. බයි.